නැවතත් මගේ channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ අරගෙන ආවේ සාමාන්‍ය පෙළ උසස් පෙළ එහෙම නැත්නම් පාසල් යන දුවදරුවන් වෙනුවෙන්මයි. සාමාන්‍ය පෙළ උසස් පෙළ කියන විභාගවලට අනිවාර්යයෙන්ම එන ප්‍රශ්නයක් තමයි මේ රාජකාරී ලිපියක් ලියා දැක්වීම. අද පාඩමෙන් අපි කතා බහ කරමු කොහොමද මේ රාජකාරී ලිපියක් එහෙම නැත්නම් ඉංග්‍රීසි භාෂාවෙන් කියනවා නම් ෆෝමල් ලෙටර් එකක් හරියාකාරව ලියා දක්වන්න කියලා. මුලින්ම මතක තියාගන්න මේ ලෙටර් ෆෝමැට් එක. ඒ කියන්නේ අපි මේ හැම අංගයක්ම සඳහන් කරන්නේ වම් පසින්. ඇඩ්‍රස් එක, දිනය, රිසීවර්ස් ඇඩ්‍රස් එක, ඒ වගේම සැලියුටේෂන් එක, ඒත් එක්කම අවසානයේට ක්ලෝසින් එක මේ ඔක්කොම අපි ලියා දක්වන්නේ වම් පසින්. මේ දේ විතරක් මුලින්ම මතක තියාගන්න. මම ඔබට සඳහන් කරන්නම් දැන් මේ ෆෝමල් ලෙටර් එකක තියෙන අංග මොනවද කියලා. මුලින්ම අපි සඳහන් කරන්නේ වම් පසින් පළමුවටම senders address. ඒ කියන්නේ යවන්නාගේ ලිපිනය තමයි අපි මුලින්ම සඳහන් කරන්නේ. ඒ වගේම ගොඩක් අය කරන වැරද්දක් තමයි නම සඳහන් කිරීම. තමන්ගේ නම මුලින් සඳහන් කරන්නේ නැහැ. ලිපිනය යවන්නාගේ ලිපිනය තමයි සඳහන් කරන්නේ. නමුත් මතක තියාගන්න ආයතනයක් හරහා අපි ලිපියක් ලියනවා නම් කාට හරි අපිට හැකියාව තියෙනවා ඒ ආයතනයේ නම ඉන් අනතුරුව ලිපිනය සඳහන් කරන්න. ඒත් එකම තවත් කාරණයක් විශේෂයෙන් සඳහන් කරන්න කැමතියි. අපි කලින් පාඩම්වල ඉගෙන ගත්ත Capitalization Rules ඒ වගේම proper nouns කියන්නේ මොනවද කියලා. ඒ වගේම එතනදී අපි ඉගෙන ගත්තා අපි නමක් ලියනවා නම් එහෙමත් නැත්නම් නගරයක නමක් සඳහන් කරනවා නම් අනිවාර්යයෙන්ම ඒ වචනේ පළමු අක්ෂරය capital විය යුතු බව අපි ඉගෙන ගත්තානේ. හරි. ඉතින් මෙතනදිත් ආයතනයක නමක් ලියනවා නම් අනිවාර්යයෙන්ම ඒ ලියන හැම වචනෙම පළමු අක්ෂරය කැපිටල් විය යුතුයි. ඒත් සමගම නගරයක නම් ලියනවා නම් මෙතනදී ඔබ කැපිටල් අක්ෂර යොදාගත යුතුයි. ඒ ලියන හැම නගරයකම පළමු අක්ෂරයට. මේකත් හොඳට මතක තියාගන්න. ඒ වගේම සුදුසු තැනට කොමාව භාවිතාවත් අනිවාර්යයෙන්ම මතක තියාගන්න. කොමාව භාවිතා කරන්න ඇඩ්‍රස් එකක් ලියනකොට අපි දන්නවා නිවැරදි තැන්වලට කොමාව භාවිතා වෙන්න ඕනේ. ඒ දෙවලුත් මතක තියාගන්න. ඉන් අනතුරුව ඉන් පහලින් අපි සඳහන් කරන්නේ දිනය. දැන් දිනේ ලියන්න පුළුවන් ආකාර කිහිපයක්ම තියෙනවා. නමුත් ෆෝමල් ලෙටර් එකකට අපි සාමාන්‍යයෙන් අංක යොදාගෙන දිනය සඳහන් කරන්නේ නැහැ. නිවැරදිම ක්‍රමය තමයි මම මෙතන සඳහන් කරලා තියෙන ඔබට පේනවා ඇති 30th January 2022. එහෙමත් නැත්නම් January 30th, 2022. මේ ක්‍රම දෙකම භාවිතා කරන්න පුළුවන්. මතක තියාගන්න අංක භාවිතා කරන්නේ නැති බව. ඉන්පසුව ඉන් පහලින් අපිට සඳහන් කරන්න පුළුවන් recipient's name, designation and address. මොකද මේකේ අර්ථය? අපි ලිපිය ලියන්නේ කාටද? ඒ පුද්ගලයාගේ නම, ඉන් අනතුරුව ඔහුගේ හෝ ඇයගේ designation එක, ඉන් අනතුරුව ලිපිනය. අපි එකින් එක බලමු මොනවද මේ කියලා. මෙතනදී වෙන්නේ අපි ලිපිය ලියන්නේ කාටද? අන්න ඒ පුද්ගලයාගේ නම දන්නව නම් කිසිම පැකිලීමකින් තොරව ඔබට නම මෙතනදී සඳහන් කරන්න පුළුවන්. ඒත් එක්කම ඒ නමට කලින් ඔබට හැකියාව තියෙනවා ටයිටල් එක භාවිතා කරන්න. Mr. Miss කියන ටයිටල්ස් දෙක තමයි භාවිතා කරන්නේ. පුරුෂයෙක් නම් අපිට Mr. කියලා සඳහන් කරන්න පුළුවන්. ස්ත්‍රියක් නම් අපිට Miss කියලා සඳහන් කරන්න පුළුවන්. මතක තියාගන්න Mrs. කියන ටයිටල් එක යොදා ගන්න එපා. විවාහද අවිවාහකද කියලා මෙතනට අපි මේ දේවල් අවශ්‍ය නැහැ. Mr. හෝ Miss කියන ටයිටල්ස් දෙකෙන් එකක් භාවිතා කරලා ඔබට නම සඳහන් කරන්න පුළුවන්. ඒ වගේම ටයිටල්ස් සඳහන් කරනකොට ඔබ දන්නවා එතනත් පළමු අක්ෂරය කැපිටල්. ඒ වගේම නමක් ලියා දක්වනකොටත් හැම නමකම පළමු අක්ෂරය කැපිටල්. සාමාන්‍යයෙන් පළමු නමයි අවසාන නම surname එකයි තමයි සඳහන් කරන්න ඕනේ. එහෙම නැත්නම් initials ඒත් එක්කම surname එක ඔබට මෙතනදී සඳහන් කරන්න හැකියාව තියෙනවා. initials සඳහන් කරනකොටත් හැම initial එකක්ම කැපිටල් වලින් ලියා දක්වන්න. ඔබට පැහැදිලිවම උදාහරණ මෙතනදී පේනවා ඇති. හරි. දැන් අපි නම දන්නේ නැත්නම් මොකද කරන්නේ? එතකොට ප්‍රශ්නයක් නැහැ. නම ලියන්න අවශ්‍ය නැහැ. නම දන්නේ නැත්නම් නම ලියන්න අවශ්‍ය නැහැ. නමක් තියෙනවා නම් ඔබ දන්නවනම් මෙන්න මේ පුද්ගලයා තමයි අපි මෙන්න මේ පුද්ගලයාට තමයි මේ ලිපිය ලියන්නේ. මේ පුද්ගලයාගේ නම මේක කියලා බය නැතුව ලියා දක්වන්න. ඒත් එක්කම තවත් දෙයක් කියන්න කැමතියි. අපි සාමාන්‍යයෙන් දැන් නමක් දුටු විගසම අපිට තීරණය කරන්න බෑ ඒක පුරුෂයෙක්ගේ නමද ස්ත්‍රියක්ගේ නමද කියලා. සමහර නම් තියෙනවා බැලු බැල්මට ගැහැණු ළමයෙක්ගේ නමක් වගේ. නමුත් පිරිමි ළමයෙක්ගේ නමක්. ඒ නිසා මතක තියාගන්න මේ දේවල් වලට මේ ඩීටේල්ස් වලට හරියට අවධානය යොමු කරන්න. ඔබේ පුද්ගලයා හරියටම දන්නේ නැත්නම් ඒ ඉන්නේ ලේඩි කෙනෙක්ද එහෙම නැත්නම් ජෙන්ටල්මන් කෙනෙක්ද කියලා කවදාවත් නම දිහා බලලා තීරණය කරන්න එපා. මේකත් කරන ලොකු වැරද්දක්. සාමාන්‍ය ජීවිතයේදී එදිනෙදා ජීවිතයේදී ඔබට රාජකාරී ලිපි ලියන්න අවස්ථාවක් එනවා. ඉතින් මේ දේවල් අනිවාර්යයෙන්ම මතකයේ තියාගන්න. ඉන් අනතුරු අපි සඳහන් කරනවා ඒ නමට පහලින් designation එක. ඉතින් පුද්ගලයෙක්ගේ නම දාන්නේ නැත්නම් ඔයාට කෙලින්ම designation එක මුලින්ම සඳහන් කරන්න හැකියාව තියෙනවා. designation එක කියන්නේ අපි මේක කාටද යවන්නේ? ඒ පුද්ගලයාගේ තනතුර මොකක්ද කියන අර්ථය. designation කියන්නේ තනතුර.
සමහර විට අපි ලියන්නේ මැනේජර් කෙනෙක්ට වෙන්න පුළුවන්. එතකොට මැනේජර් කියලා ලියන්න පුළුවන්. එහෙම නැත්නම් අපි ලියන්නේ සභාපති කෙනෙක්ට වෙන්න පුළුවන්. චෙයාමන් කියලා ලියන්න පුළුවන්. ඒ වගේම සභාපතිනියක් නම් අපි ලියන්නේ චෙයාපර්සන් කියලා. විදුහල්පතිට ලියනවා නම් ප්‍රින්සිපල් කියලා. මේ ආදී වශයෙන් නිවැරදි දේ තමයි අපි මෙතනදී භාවිතා කරන්නේ. නිවැරදිම ඩෙසිග්නේෂන් එක එදිනෙදා ජීවිතයේදී රාජකාරී ලිපියක් ලියනව නම් අනිවාර්යෙන්ම මතක තියාගන්න. දැන් මේ අපි ලියන පුද්ගලයා ඒ වන විටත් ඒ රැකියාවේ නිරත වෙනවද කියලා. ඒ දේ සනාථ කරගෙන තමයි අපි ලිපියක් ලියනව නම් ලියන්න ඕනේ. දැන් අපි හිතමු හයරින් මැනේජර් කෙනෙක් ඉන්නවා. අපි රැකියා අවස්ථාවක් සඳහා තමයි මේ ලිපිය ලියන්නේ. නමුත් ඒ හයරින් මැනේජර් ඒ වෙනකොට ඒ රැකියා ස්ථානයේ නැහැ. වෙන හයරින් මැනේජර් කෙනෙක් ඉන්නේ. එතකොට අපි ඒ හයරින් මැනේජර්ගේ නම ලියලා කලින් හිටපු කෙනාගේ නම ලියලා මේ ලිපිය ලියනවා නම් එතනදී වාට මයිනස් පොයින්ට් එකක් තමයි ලැබෙන්නේ. ඒ නිසා මේ දේවල් මතක තියාගන්න එදිනෙදා ජීවිතයේදී වැඩ කටයුතු කරනකොට විභාගයේදී වගේ ප්‍රශ්නයක් නැහැනේ. විභාගය ලියනකොට අපිට කැමති නමක් භාවිතා කරන්න පුළුවන්. මෙතනදී මතක තියාගන්න මුලින්ම අපි නම ලියනවා. ඒ වගේම නිසි ආකාරව capitalization rules අපි apply කරනවා. ඒ සම්බන්ධව මම පැහැදිලි කරා වෙනම වීඩියෝ එක capitalization rules කියන පළමු වීඩියෝවෙන්. ඒ වීඩියෝ එක මම description box එකට දාන්නම්. ඒකත් අනිවාර්යයෙන්ම බලන්න. ඉන් අනතුරුව designation එක ලියනවා. එතනටත් capitalization rules අදාළ වෙනවා. ඉතින් capitalization rules ඔයා දන්නවා designation එක ලියනකොට පළමු අක්ෂරය ඒ වචනවල capital විය යුතුයි කියලා. ඉන් අනතුරුව අපි ඔහුගේ ලිපිනය සඳහන් කරනවා. දැන් සමහර විට ඔබ ලිපිනයක් දන්නේ නැතුව ඇති. එහෙම වුණොත් ඔබට හැකියාව තියෙනවා ආයතනයේ නම ඒ ආයතනයේ පිහිටලා තියෙන නගරය සඳහන් කරන්න. ඉතින් ලකුණු අඩු වෙන්න ගොඩක් හේතු තමයි මේ capitalization rules. ඒ දේවල් ගැන අනිවාර්යයෙන්ම දැනගෙන ඉන්න. ඒ වගේම නිසි ආකාරව කොමාව භාවිතා කරන්න අවශ්‍ය තැන්වලට. දැන් අපි මුලින් ඉඳන් බලමු අපි ඉගෙන ගත්ත දේවල්. මුලින්ම අපි ලියන්නේ අපේ ආයතනයේ නම. අපේ නම ලියන්නේ නැහැ. ආයතනයක් නැත්නම් ලිපිනය කෙලින්ම අපිට සඳහන් කරන්න පුළුවන්. ඉන් අනතුරුව ඉන් පහලින් අපි සඳහන් කරනවා දිනය. දිනය ලියන ෆෝමැට් එකත් අපි ඉගෙන ගත්තා. ඊට පස්සේ අපි ලියනවා මේ ලිපිය ලබන්නාගේ නම designation එක. ඒ කියන්නේ තනතුර ඉන් අනතුරුව ලිපිනය. මෙන්න මේ ආකාරයෙන් තමයි අපි header එක මේ ආකාරයෙන් ආකෘතිය හදාගන්නේ. වම් පසින් තමයි ලියන්නේ. ඉන්පස්සේ අපි සඳහන් කරන්නේ salutation එක. මොකද්ද salutation කියන්නේ? දැන් ඔබ දන්නවා dear sir, dear madam. එහෙම නැත්නම් නමක් දන්නවා නම් ඔබට කෙලින්ම dear Mr. Premasiri. එහෙමත් නැත්නම් කාන්තාවක් නම් dear Miss Saroja. ඔබ දන්නේ නැත්නම් ඒ පුද්ගලයා කාන්තාවක්ද එහෙමත් නැත්නම් පිරිමි පුද්ගලයෙක්ද කියලා ඔබට හැකියාව තියෙනවා dear madam or sir කියලා මෙන්න මේ ලියලා තියෙන ආකාරයෙන් සඳහන් කරන්න. ඉතින් මතක තියාගන්න සාමාන්‍ය රෝල් එකක් තමයි අපි ladies first කියනවනේ. ඉතින් ඒ නිසා නිතරම මතක තියාගන්න dear madam ඊළඟට ස්ලෑෂ් එකක් දාලා සර් කියලා සඳහන් කරන්න. මෙතනදිත් ඔබ අවධානය දිය යුතු කරුණ කිහිපයක් තියෙනවා. ඒ තමයි මේ ලියන වචනවලත් පළමු අක්ෂරය අනිවාර්යයෙන්ම කැපිටල් විය යුතුයි. dear කියන වචනේ පළමු අක්ෂරය D අකුර කැපිටල් විය යුතුයි. ඒ වගේම සර් කියලා ලියනවා නම් පළමු අක්ෂරය කැපිටල් විය යුතුයි. මැඩම් කියලා ලිව්වත් පළමු අක්ෂරය කැපිටල් විය යුතුයි. ඒ වගේම dear madam or sir මේ දෙකම භාවිතා වෙන විටත් D අකුර dear කියන වචනේත් madam කියන වචනේ M අකුරත් sir කියන වචනේ S අකුරත් පළමු අක්ෂරය අනිවාර්යයෙන්ම කැපිටල් විය යුතුයි. ඒතෙම නැත්නම් අපි සඳහන් කරනවා නම් dear Mr. Premasiri මෙතනදී D අකුර අනිවාර්යෙන් කැපිටල් වෙන්න ඕනේ. dear කියන වචනේ ඊළඟට Mr. කියන ටයිටල් එකේ M අකුර කැපිටල් වෙන්න ඕනේ. ඊට පස්සේ Premasiri කියන නමේ පළමු අක්ෂරයත් කැපිටල් විය යුතුයි. මෙන්න මේ පුංචි දේවල් වලට තමයි ගොඩක් දෙනෙක්ට ලකුණු අඩු වෙන්නේ. නිසා මේ දේවල් හරියට ඉගෙනගෙන සැලකිලිමත් වෙලා පහසුවෙන්ම ඔබට ඉංග්‍රීසි විෂයට ලකුණු ලබා ගන්න පුළුවන්. හරි. දැන් අපි senders address ලිව්වා, ඒත් එක්කම date එක ලිව්වා, recipients name, designation, address, ඉන් අනතුරුව salutation එක සඳහන් කරලත් ඉවරයි. ඊට පස්සේ අපි කරන්නේ ටොපික් එකක් දානවා. මොකද ටොපික් එකක් කියන්නේ මාතෘකාවක්. අපි මේ ලිපිය ලියන්නේ කුමක් සම්බන්ධවද කියලා අපි කෙටියෙන් මාතෘකාවක් හදලා සඳහන් කරන්න ඕනේ. මතක තියාගන්න ගොඩක් දෙනෙක් මේ මාතෘකාව සඳහන් කරන්නේ මේ salutation එකට උඩින්. ඒක වැරදි. salutation එකට පස්සුව තමයි අපි මේ මාතෘකාව සඳහන් කරන්න ඕනේ. ඒ වගේම මේ මාතෘකාව අපි underline කරගන්න ඕනේ. ඒ කියන්නේ මාතෘකාවට යටින් අපි ඉරක් අනිවාර්යයෙන්ම ඇඳ ගන්න ඕනේ. මෙතනදී අපි ලිපියේ තියෙන හැමදේම මේ මාතෘකාවට ඇතුළත් කරන්නේ නැහැ. කෙටියෙන් මේ ලිපිය කුමක් සම්බන්ධවද කියලා තමයි අපි සඳහන් කරන්නේ. අපි දැන් බලමු මේ formal letters ලියන අවස්ථාවන් මොනවද කියලා. එවිට මේ පාඩම තව ටිකක් පැහැදිලි වේවි. ඉදිරි කොටස් ගැන කතා කරන්න කලින් අපි මේ දේවල් දැනගෙන ඉන්න ඕනේ. අපි බලමු මොන වගේ අවස්ථාවන් වලද මේ formal letters ලියා දක්වන්නේ කියලා. හරි. මුලින්ම තියෙනවා appreciation letter.
ඇගීමේ ලිපියක් ලියනකොටත් අපි ලියන්නේ ෆෝමල් ලෙටර් එකක්. ඒත් එක්කම රෙසිග්නේෂන් ලෙටර්, ඒ කියන්නේ ඉල්ලාස්වීමේ ලිපියක් ලියා දක්වනකොටත් අපි භාවිතා කරන්නේ මේ ෆෝමල් ලෙටර් ෆෝමැට් එක. ඒත් එක්කම වෝනින් ලෙටර්. අපි කියන්නේ අවවාදයයි කියලා අපිට ලිපිය වන්නේ සමහර තැන්වලින්. අපි බිලක් එහෙම ගෙවුවේ නැති වෙනහම අන්න ඒවට තමයි වෝනින් ලෙටර් කියන්නේ. හරි, ඊළඟට කවර් ලෙටර් කියන්නේ අපි රැකියාවක් සඳහා ආයෝජන කරනකොට අපි CV එකත් එක්ක සාමාන්‍යයෙන්, ඒ කියන්නේ අපේ බයෝ ඩේටා එහෙමත් නැත්නම් අපේ ආයෝජන පත්‍රයත් සමග අපි කවර් ලෙටර් එකක් ලියනවා. මම ඒ ගැන වීඩියෝ එකක් වෙනම කරලා තියෙනවා. කවර් ලෙටර් එක සාදා ගන්න ආකාරය ඒකත් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දාන්නම්. ඉතින් මෙතනදී අපි විභාගයේ සඳහානේ සූදානම් වෙන්නේ. ඒ නිසා මතක තියාගන්න කවර් ලෙටර් එක කියන්නේ අපි රැකියාවක් සඳහා ආයෝජන කරනවා නම් මේ කවර් ලෙටර් එකක් අපි ඇතුළත් කරනවා. ඒත් එක්කම කම්ප්ලේන්ට් ලෙටර්. කම්ප්ලේන්ට් ලෙටර් කියන්නේ අපි යම්කිසි දෙයක් ගැන චෝදනා නගනකොට ඒ සඳහා ලිපියක් ලියා දක්වනකොට අපි හිතමු අපි පොලිස්පතිට එහෙමත් නැත්නම් පරිසර අධිකාරියට මේ වගේ ආයතන වලට අපි යම්කිසි ගැටලුවක් පිළිබඳව සඳහන් කරලා ලිපියක් ලියා දක්වනවා නම්, කම්ප්ලේන්ට් එකක් කරනවා නම් අපිට කියන්න පුළුවන් එක කම්ප්ලේන්ට් ලෙටර් එකක් කියලා. ඒකත් අපි ලියන්නේ ෆෝමල් ලෙටර් ෆෝමැට් එකෙන්. ඒත් එක්කම letter of interest. ඒත් එක්කම letter of request. අපිට පුළුවන් රික්වෙස්ට් එකක් කරන්න. අපි හිතමු අපි යම්කිසි තැනකට යනවා පාසලෙන් විනෝද චාරිකාවක් සඳහා. අපි හිතමු ජාතික කෞතුකාගාරයට අපි යන්න සූදානම් වෙලා ඉන්නවා ඉදිරි දිනයකදී. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ ජාතික කෞතුකාගාරයෙන් රික්වෙස්ට් එකක් ලබා ගන්න, පර්මිෂන් ලබා ගන්න, අවසර ලබා ගන්න. ඉතින් මේ වගේ අවස්ථාවන් වලදී අපිට හැකියාව තියෙනවා ෆෝමල් ලෙටර් එකක් ලියා දක්වන්න. ඒත් එක්කම professional thank you notes. thank you notes කියන්නේ අපි ස්තුතිවන්ත වෙලා කෙනෙක්ට යම්කිසි දෙයක් වෙනුවෙන් ලියා දක්වනවා නම් ප්‍රොෆෙෂනල් දෙකට මේ දේ භාවිතා කරනවා. අපිට හැකියාව තියෙනවා මේ ෆෝමල් ලෙටර්ස් ලියා දක්වන්න. මේ වගේ අවස්ථාවන් ගණනාවක් තියෙනවා සාමාන්‍ය විභාගයේදී වැඩිපුර දකින්න ලැබෙන්නේ මෙන්න මේ වගේ ෆෝමල් ලෙටර්ස්. හරි, දැන් අපි දන්නවා මොන වගේ දේවල් වලටද අපි මේ දේවල් භාවිතා කරන්න කියලා. අපි බලමු මේ කියපු කාරණා යටතේ අපි හෙඩින් එක හදාගන්නේ කොහොමද කියලා විවිධ අවස්ථාවන් වලට. මුලින්ම අපි බලමු අප්‍රීසියේෂන් ලෙටර් එකක් කියන්නේ මොකක්ද කියලා. ඇගීමේ ලිපියක්. ඉතින් ඇගීමේ ලිපියක් ලියනකොට අපිට පුළුවන් හෙඩින් එක දාගන්න letter of appreciation කියලා. ඒත් එහෙමත් නැත්නම් අවස්ථාවට ගැලපෙන පරිදි අපිට හැකියාව තියෙනවා appreciation for your excellent performance කියලා සඳහන් කරන්න. ඉතින් මතක තියාගන්න අපි නිතරම අපි ලියන මේ බොඩි එක කියන්නේ මේ ලිපියේ අන්තර්ගතයේ මාතෘකාව කෙටියෙන් අපි මේ දේ සඳහන් කරන්න තමයි අපි මේ ටොපික් එක ලියා දක්වන්නේ. නිසා නිවැරදිම ටොපික් එක සඳහන් කරන්න මතක තියාගන්න. ඔයාට මතක් වෙන්නේ නැත්නම් කොයි විදිහටද මේ දේ ලියා දක්වන්න ඕනේ කියලා පහසෙම ඔබට හැකියාව තියෙනවා letter of appreciation කියලා ටොපික් එක දාගන්න. සරලයි, ඒ වගේම ලකුණුත් ලැබෙනවා. ඉන් අනතුරුව letter of resignation කියලා දාගන්න පුළුවන් ඉල්ලාසීමේ ලිපියක් ලියනවා නම්. ඒ වගේම අවසර ලබා ගන්න ඕන ලිපියක් නම් අපි ලියනවා ටොපික් එක letter of permission කියලා. ඒත් එක්කම එතකොට අපිට රික්වෙස්ට් එකක් කරන්න ඕන නම් අපිට ලියන්න පුළුවන් letter of request. එහෙමත් නැත්නම් අපි හිතමු අපිට අවශ්‍ය විස්තර දැනගන්න ඉන්ෂුරන්ස් ප්ලෑන් එකක් ගැන. එතකොට අපිට ලියන්න පුළුවන් request for the details of insurance plan. මෙන්න මේ ආකාරයෙන් තමන්ට ගැලපෙන, තමන්ගේ අවස්ථාවට ගැලපෙන ආකාරයෙන් ඒ ලබා දීලා තියෙන ප්‍රශ්න වලට ගැලපෙන ආකාරයෙන් ටොපික් එකක් හදාගන්න ඔබට පුළුවන් වෙන්න ඕනේ. ඒ වගේම කම්ප්ලේන්ට් ලෙටර් එකක් ලියනවා නම් අපි ලියන්න ඕනේ අපි කම්ප්ලේන්ට් කරන්නේ මොනවා සම්බන්ධවද කියලා. හරි, අපිට කියන්න පුළුවන් දැන් අපි හිතමු කුණු කසල නිසියාකාරව බැහැර කරන්නේ නැහැ. ඔයගේ ගමේ එහෙම නැත්නම් පාසලාවට මේ වගේ දේවල් විභාගයට අනිවාර්යයෙන්ම ලැබෙනවානේ. මෙන්න මේ වගේ අවස්ථාවන් ලබා දෙන්නේ. ඒ වගේ අවස්ථාවකදී ඔබට හැකියාව තියෙනවා මෙන්න මේ ආකාරයෙන් වාක්‍යයක් ගොඩනගා ගන්න. complaint against dumping garbage in public places. ඒ කියන්නේ පොදු ස්ථානවල මේ කුණු කසල බැහැර කිරීම නිසියාකාරව සිදු වෙන්නේ නැහැ කියලා කම්ප්ලේන් එකක් කරන්න ඔබට මේ වගේ වාක්‍යයක් භාවිතා කරන්න හැකියාව තියෙනවා. හරි, උදාහරණ ගොඩක් අපි බැලුවා. දැන් අපි බලමු කොහොමද මේ ලෙටර් එකේ බොඩි එක අපි සඳහන් කරන්නේ කියලා. ඒ කියන්නේ මේ ලිපියේ අන්තර්ගතය අපි කොහොමද ලියා දක්වන්නේ කියලා. අපි කෙටියෙන් ඒත් එක්කම අවශ්‍ය තොරතුරු පමණක් භාවිතා කරමින් ප්‍රොෆෙෂනල් විදිහට තමයි මේ දේ අපි ලියා දක්වන්නේ. අපි කමාන්ඩ් කරන්නේ නැහැ කිසිම විටකත්. ඒ කියන්නේ අපිට තර්ජනය කරන්නවත් බල කරන්නවත් මේ දේ කරන්න කියලා ඒ වගේ අර්ථයක් ලබා දෙන්න මේ ලිපිය ලියන්න බෑ. ඊටමත් politely, ඒ කියන්නේ හරිම කරුණාවන්ත විදිහට තමයි අපි මේ දේවල් සඳහන් කරන්න ඕනේ. ප්‍රොෆෙෂනල් විදිහට තමයි මේ දේවල් ලියා දක්වන්න ඕනේ. අපි උදාහරණ කිහිපයක් බලමු. මම මෙතනදී රෙසිග්නේෂන් එකක් සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි කලින් කියපු ෆෝමැට් එකම තමයි වම් පැත්තෙන් ලියන්නේ. ඒත් එක්කම අපි කලින් කතා කරපු දේවල් නැවත කතා කරන්නේ නැහැ.
අපි බලමු letter එකේ body එක දිහා. I request you to relieve me of my duties as I will be traveling to the United States with my wife to support her PhD program. මෙතනදී පළමුවෙන් අපි සඳහන් කරලා තියෙනවා තමන්ට බාර දීලා තියෙන වැඩ කොටසෙන් ඔහුව නිදහස් කරන්න කියලා මෙතනින් ඉල්ලීමක් කරලා තියෙනවා. මොකද මේ ලියන පුද්ගලයා ඇමරිකාවට යනවා ඔහුගේ බිරිඳ සමග කියලා. ඔහුගේ බිරිඳ PhD ප්‍රෝග්‍රෑම් එකකට ඉගෙන ගන්න යනවා. ඉතින් ඒ නිසා තමයි බිරිඳත් සමග විදේශගත වෙන්නේ. හරි. මේක කෙටියෙන් අපි සඳහන් කරලා තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් පැරග්‍රාෆ් 3කින් තමයි අපි මේ ලියුම ලියලා ඉවර කරන්නේ. ඊටත් ඉතාමත් කෙටි වෙන්න ඕනේ. හරියටම අපි කියන්න ඕන දේ විතරයි මෙතනදී අපි ඇතුළත් කරන්නේ. ඒත් එක්කම සඳහන් කරලා තියෙනවා I appreciate working with your organization and I am especially grateful to you for providing me an opportunity to showcase my talent. I have decided to seek out and pursue a similar position once we reach there. Once again, I am grateful to you and your organization for allowing me to work here. I look forward to hearing your response as soon as possible. ඉතින් සාමාන්‍යයෙන් රිසයින් වෙනකොට අපි ඒ ආයතනයට බැනවදින්නේ නැහැ. අපි ස්තුතිවන්ත වෙන්න ඕනේ මේ ආයතනයේ මේ විදිහට සේවය කරන්න ලැබීම පිළිබඳව. ඒ ගැනත් සඳහන් කරලා ඉන් අනතුරු අවසානයේදී සඳහන් කරලා තියෙනවා I look forward to hearing your response as soon as possible. ඉතින් මේ සඳහා අනුමැතිය ලබා ගන්න එහෙමත් නැත්නම් නැවත මේ සඳහා රිප්ලයි එකක් අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම මේ වගේ වාක්‍යයක් ඔබ සඳහන් කළ යුතුයි. දැන් ඔබ දන්නවා කොහොමද ලිපියක් ලියා දක්වන්නේ කියලා. අපි තවත් උදාහරණයක් බලමු. මෙතනදී මම උදාහරණ කිහිපයක්ම සඳහන් කරගෙන යන්නම්. එකින් එක කියවන්නේ නැහැ. ඔබට පුළුවන් කියවලා තේරුම් අරගෙන මෙන්න මේ ආකාරයෙන් තමයි ලිපියක් ලියා ගන්න කියලා හදාගන්න. ඉතින් මේ උදාහරණ බලන්න. ඒ වගේම මේ උදාහරණ හැකෙනම් ඔබට පුළුවන් පොතේ සටහන් කරගන්න විට වඩාත් පහසු වේවි. ඉතින් මම කියන්නේ සාමාන්‍යයෙන් ඉංග්‍රීසි භාෂාව හොඳට හසුරවන්න පුළුවන් නම් ලිපියක් ලියා ගන්න පුළුවන්. එහෙම නැති වුණොත් මේ දේ කරන්න ටිකක් අපහසුයි. ඒ නිසා මොළේ ඉඳන් ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න ඕනේනේ. මම ඒ සම්බන්ධව පාඩම් මාලාවක් මොළේ ඉඳලා කරනවා. ඔයාලට හැකියාව තියෙනවා මේ පාඩම් මාලාවට සම්බන්ධ වෙන්න. ඒ වගේම ඔබට හැකියාව තියෙනවා අන්තර්ජාලය ඔස්සේ මේ ලිපියක් ලියන්නේ කොහොමද කියලා, මේ ලිපියේ අන්තර්ගත විය යුතු කරුණු මොනවද කියලා කරුණු එක්රැස් කරගන්න. ඒ වගේම මතක තියාගන්න අන්තර්ජාලයේ තියෙන ඒවා නිතරම 100% නිවැරදි නෑ. නිසා මේ කියන ෆෝමැට් එක මතක තියාගෙන ඒ කරුණු හොයලා බලන්න. ඒ වගේම වාක්‍ය අවසානයේට එන thank you for your time and consideration මෙන්න මේ වගේ වචනත් අනිවාර්යයෙන්ම මේ බොඩි එකට ඇතුළත් කරන්න මතක තියාගන්න. හරි ඊට පස්සේ අපි ක්ලෝෂර් එක දෙන්න ඕනේ. ක්ලෝෂර් එකේදී සාමාන්‍යයෙන් අපි මෙන්න මේ වගේ දේවල් තමයි සඳහන් කරන්නේ. yours faithfully, yours truly, yours sincerely, with sincere appreciation මේ වගේ තමන් කැමති එකක් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම අවස්ථානුකූලව අපි නිවැරදි දේ භාවිතා කරන්න ඕනේ. yours faithfully භාවිතා කරන්න හැම එකටම ප්‍රශ්නයක් නැහැ. එකක් මතක තියාගන්න. එතකොට වඩාත් පහසුයි. මේ ක්ලෝෂර් එක අපි සඳහන් කරන්නේ වම් පසෙන්. ඉන් අනතුරුව අවසානයේට අපි අත්සන් කරලා නම ලියා දක්වනවා. ඉතින් ඔයාලට ඩෙසිග්නේෂන් එකක් තියෙනවා නම් නමට පහලින් ඒ දේ සඳහන් කරන්න හැකියාව තියෙනවා. දැන් අපි මුලින්ම නම ලියුවේ නැති හේතුව තමයි මේක. අත්සන් කරනවා නම ලියනවා. ඉන් අනතුරුව පහලින් ඩෙසිග්නේෂන් එක සඳහන් කරනවා. ඩෙසිග්නේෂන් එක නැත්තම් අත්සනයි නමයි විතරයි සඳහන් කරන්නේ. ඒකත් අපි වම් පසෙන් තමයි ලියා දක්වන්නේ. හරි දැන් අපි දන්නවා මොනවද මේ තියෙන අංග මොනවද මේ කොටස් මේ ෆෝමල් ලෙටර් එක තිබිය යුතු. අපි ඉක්මනින් බලමු මොනවද කියලා. නැවතත් මුලින්ම යවන්නාගේ ලිපිනය, ඒ කියන්නේ ඔබ ලිපිය ලියනවා නම් ඔබේ ලිපිනය, ඒත් එක්කම දිනය, ඊළඟට recipient address, name, designation, address, ඊළඟට salutation එක, ඊළඟට topic එක, ඉන් අනතුරු body එක paragraph 3කින් ලියන්නේ. අපි හරිම sincere වෙන්න ඕනේ මේක ලියනකොට. ඒත් එක්කම අවසානයේ ක්ලෝෂර් එක yours faithfully, yours sincerely මේ වගේ කැමැති එකක් භාවිත කරන්න පුළුවන්. ඉන් අනතුරු ඔබේ අත්සන, නම, designation එක. designation එක නැත්නම් අත්සන ඊළඟට නම. හරි. තවත් කාරණා කිහිපයක් තියෙනවා අවධානය දී යුතු. සාමාන්‍යයෙන් අපි ෆෝමල් ලෙටර් එකක් ලියනකොට contractions භාවිත කරන්නේ නැහැ. contraction සම්බන්ධව පාඩමක් ඉදිරියේදී මම කරනවා. contractions කියන්නේ සාමාන්‍යයෙන් අපි I will කියන වචනේ ලියනකොට I'll ඒ කියන්නේ I apostrophe double L මෙන්න මේ ආකාරයෙන් ලියනවනේ. ඒ වගේම she has කියනකොට she apostrophe s මේ වගේ ලියනවනේ. මේ වගේ කෙටි යෙදුම් භාවිතා කරන්නේ නැහැ අපි ෆෝමල් ලෙටර් එකක් භාවිතා කරනකොට. ඒ වගේම ප්‍රොෆෙෂනල් වචන තමයි අපි නිතරම භාවිතා කරන්න ඕනේ. තවත් දෙයක් තමයි this is about කියන වචනේ වගේ දේවල් භාවිතා කරන්නේ නැහැ. ප්‍රොෆෙෂනල් කිව්වහම අපිට කියන්න බලන්න this is regarding වගේ වචනයක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් මේ වගේ අවධානය යොමු කර යුතු කරුණු රාශියක් තියෙනවා. ඒ දේවල් වලටත් අවධානය යොමු කරලා හරියාකාරව අපි ෆෝමල් ලෙටර් එකක් ලියන දැන් අපි ඉගෙනගෙන ඉවරයි. ඒ වගේම මතක් කරන්න කැමතියි ඔයගේ past papers බලන්න. ඒ past papers වල answers තියෙනවා. English past paper books තියෙනවා ඇති ඔයාලා ළඟ. ඒ answers වල තියෙන ලිපි කියවන්න, ඒවා ලියලා තියෙන්නේ කොහොමද කියලා හොඳට බලා ගන්න. අනිවාර්යයෙන්ම විභාගෙට හොඳටම ලකුණු ලබා ගන්න ඔබට හැකියාව ලැබෙනවා මෙන්න මේ ක්‍රමය අනුගමනය කරොත්. එහෙනම් තවත් මේ වගේම පාඩමක